මොරු දවස. hot pools ආවා අපි. මෙතන තමයි hot pools එක තියෙන්නේ. මාර වැස්සක් වයින්නවා ආව විතර. වැස්සක් වයින්නවා ටික වෙලාවක් ඉන්න වෙනවා. ඉතින් මේක රෑ 8 වෙනකන් ඇරලා මේගොල්ලෝ බෑග් ගේන්නද කොහෙද ගිහිල්ලාද? යනවා කියලා. එකයි නේද දිනේෂ්? අපි දැන් හීතලයි බලමු hot pools ඉඳ ටික වෙලාවක් ඉන්න පුළුවන් වේද කියලා. බෑ එතන කහිරක් තියෙනවා. අයියෝ තව එකක් කට්ටියක් ගියා නේද? ඉතින් දැන් මේ ප්ලේස් එක ඇතුළට යන්නේ මේ තමයි ඒගොල්ලෝ හිස්ටරි එක කොහොමද මෙතන හැදුවේ දවසල ඇඳ ස්විමින් සූට්ස් මොනවාද. ඉතින් ඇඩල්ට් කෙනෙක්ට $25යි 5ට වැඩි බබෙක් නම් $13යි below 5 නැත්නම් under 5 free. ඉතින් මේක ඔන්ලයින් බුක් කරන්න පුළුවන්. අපි නම් ඔන්ලයින් බුක් කරලා තමා ගියේ. අපි දැන් ඇතුළට ඇවිල්ලා ඉන්නේ. මෙතන lockers $2 දීලා හය කරන්න ඕනේ. වෙන මොනවාද? ටිකට්ස් අරන් එන්න. එතකොට ලේසි රෑ 8 වෙනකන් ඇවිල්ලා තියෙනවා. රෙඩිද යන්න? pool යන්න රෙඩිද? I can jump on it. ජම්ප් කරන්න බෑ මෙතන ජම්ප් කරන pool යන්න නෙමෙයි. hot pools විතරයි. Pools? Yeah. අම්බෝ රස්නේ වැඩිනේ. කොණ්ඩේ තෙමා ගන්න එපා කියලා ගහලා තිබ්බා. ඔව් ඉතින් කමන්නේ ඒක කියලා තින් අපි මොකන හරි වුණොත් රිස්ක් එකක් ගමු. මොකද ස්කැලප් එකේ අර මේක හීට් එක හොඳ නෑ කියන කොණ්ඩේ තෙමුණට කමන්නේ ඒ උනට අර. ඔව් අර පැත්තේ කියනවා අඩු මේක විතර නෑ අර අතන අර කොනේ එක කොහොමද මේක දාපු සෙට්ලර්ස් මේ ටික තමයි අඩු උරුව දාගන්න එපා ඕකේ එතන යන්නේ නෑ එතනින් එහාට ඇඩල්ට් ඉන්නේ ආ ඕ තේන නෑ එකපාරට වාඩි වෙන්න එතකොට හරි. ඊට පස්සේ හරියනවා. ඔව්. හරි දැන් හරි. දැන් ඕ ජම්ප් කරන්න එපා වැටෙන්න. රස්නේ. මෙතන 40 ප්ලස් කියලා කිව්වනේ. අපි දැන් තව pool එකකට යනවා. මෙතන pools ගොඩාක් තියෙනවා. ඉතින් මාරු කරන්න පුළුවන් pools. අපි දැන් කට්ටියත් එක්ක වෙන එකකට යනවා ගිහිල්ලා බලන්න එක්ස්පීරියන්ස් කරලා බලන්න. එක එක pools වල එක එක ටෙම්පරේචර්ස් තියෙන්නේ. බලමු ඒක කොහොමද කියලා. ඒක සෙනග වැඩි මේ කියා. ගෙවල් වලට යන්නේ නැද්ද අනේ දැන් ඊට පස්සේ දුවලෙන්න ඕනේ මේක. ඔව් අර සෙට් එක යනකොට අරක ඉන්න බෑ අරක වැඩි. බෑ එච්චර රස්නේ වැඩිද? ඔව් ඔය ඕනනම් යන්න. ඒක නා දැන් කට්ටිය ඉන්නෝනේ. හරි ඒක ලොකු දෙයක් නේ. Hi Tenu. Tenu pot. Look. Tenu. Water. Sanu මල්ලගෙන ඉන්න අතරින් එපා. Okay, then now හොඳ හීට් එක ඒ කට්ටි නේද? තව එකක්. හිටගෙන ඉන්න ඕන වාඩි වෙන්න බෑ. වාඩි වෙන්න ඕන නම් යන්න වෙනවා එහා පැත්තට. සනු බලාගෙන. ඔතන යන්න ඕන නම් එළියට යන්න. ඕකෙන් රින්ගලා. යන්න ඕන එහා පැත්තට. ඔතන රින්ගන්න. අන්න එම. දැන් මල්ලියාවේ.
ඔහොම ඉන්න. ලම්මාගේ full license. ඔව් එහෙම තමයි. ඒකයි ඔගේ insurance උත්. ටික වෙලා ස්ටෑන්ඩ් අප් වෙන්න. එයාට පුළුවන් ස්ටෑන්ඩ් අප් වෙන්න. ස්ටෑන්ඩ් අප් වෙන්න. සනු බලාගෙන ලිස්සයි. ඔව් සනු එමින් නගින්න. හරි. You can stand up. No. Hey, ඉතින් ගිලේ කියලා බය. ඔය හිටගෙන නින්න. ඔය හිටගෙන නෙමෙයි. Now it's turtle. Flower turtle. Flower turtle. Turtle. Turtle parrot. දැන් නිදාගයි කට අම්මෝ, කපන්නේ. අද ඔව්. කරන් ඇත. නෑ නිදාගත්තර ගමන ගෙදර ගිහිල්ලා තායි නිදා ගන්නවා නා. අන්න ඒකයි වැඩි. නෑ ඒ ඇහැරලා අහන්න එපා. ඔව් ඒත් කණ්ඩ මොන හරි දීලා තමයි. ඒ මෙතනින්ම දෙන්න. ඔව්. කියන දෙයක්. අද ලන්ච් බ්‍රෙක්ෆාස්ට් ඔක්කොම මික්ස් වෙලා තියෙනවා. ඒක නම් ඇත්ත ඉතින් මන්සින වේනේ. මේක අඩු ඒකට අරගෙන යාළුවෝ කිලි වගේ ඒකද ඉස්සලම වතුර වැටෙන්නේ. ඒකද මම හිතන්නේ ඉස්සලම වතුර ගැටෙන්නේ. අර පළවෙනියට හිටපු එක. නෑ දෙවෙනියට අපි හිටියේ. ඔව් ඒකේ රස්නේ වැඩි. පිච්චෙනවා කියන්නේ. ඒක මරු මුල් ටිකට ඊට පස්සේ දාඩි දාන්න බලන්න. කොතනින්ද වතුර එන්නේ? නිකන් මේ පොළවෙන්න නෑ බටයක් එන්නේ. ඒක බට වලින් අර උඩින් ආනේ පොළවෙන් මේ ඔක්කොම නැචුරල්. වතුර පොළවේ. එන්නේ බට වලින් අර උඩේ ඉඳන්. ඔයගලන්ට මේ වීඩියෝ එකක් කරන් උඩ බෝයිලින් වතුර වැටෙන තැනක් තියෙනවා. දැන් ආයි. අය උඩ ගිහින් බෝයිලින් වෝටර් වැටෙනවා එතනින් ස්ටාර්ට් කරනවා. කට්ටියත් එක්ක කණ එක තමයි කතා කරන්නේ. මොකද දැන් මේ වෙලාව අපි ඊතන්ට යද්දි 4:05 වුණා. ඉතින් 8ට මේක ප්ලේස් එක වහන්නේ. ඉතින් රැට ඩිනර් ගන්න තැනකුත් හිතන්න ඕනේ. රොටරුවා යනවාද හැමිල්ටන් වලින් ගන්නවාද? මොකද 15 දෙනෙක් ඔක්කොම හිටියා. ඉතින් affordable වෙන්නත් එපායි. හැමෝටම හොඳට කන්න පුළුවන් තැනක් ස්පෙෂලි නාලා ගියාම සාමාන්‍යයෙන් හොඳට කන්නත් පුළුවන් නේ. ඔක්කොම බඩු ගන්න. අපි දැන් යනවා කට්ටියත් එක්ක හොට් පූල්ස් වල ඉඳලා යන්න. කට්ටියත් එක්ක යනවා මාර රිෆ්‍රෙෂින් හැබැයි මාර ටයර්ඩ්. ඒ කියන්නේ දැන් නිදා ගන්න ඕනේ උනට ගෙදර යන්න ඕනේ. දැන් be careful. බලමු. එතන ෂොප් එකක් තියෙන කට්ටියට බඩගිනි කියන අනිවාර්යෙන් මේ වගේ පූල් වලට හොට් පූල්ස් මොන පූල් එකකට ගියත් ඉවර වෙලා අපිට කන්න ඕනේ. අපිට යන්නත් කලින් කන්න. බඩගිනි කීද? බඩගිනි කීද? මේ එක්කටම බඩගිනි නමුත් අපි දැන් මැප් එක බලන්න ඕනේ. මේ හරියට සිග්නල් ටිකක් අඩුයි. ගිහිල්ලා බලමු. බෑ උතනින් යන්න බෑ පුළුවන්. මේ දැන් ආවා ඩිනර් ගන්න. මෙතන තියෙනවා රෙස්ටෝරන්ට්ස් ගොඩාක් ඉටාලියන්, ඉන්දියන්, තායි කිවි විදියට කනවා නම් එහෙමයි මෙක්සිකන් ඕන විදිහකට කන්න පුළුවන්. ඉදිකටම රෙස්ටෝරන්ට්ස් තියෙන්නේ. ඉතින් අපිත් බලනවා මොන හරි කට්ටියත් එක්ක එකතු වෙලා කන්න පුළුවන් දෙයක්. ඉතින් අපි කට්ටියත් එක්ක කාලා ගෙදර ආවා. ඉතින් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිට කමෙන්ට් එකක් දාන්න මොකද හිතුනේ කියලා. අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකකදී හම්බෙමු.